ඍතුවේ ආරම්භය, ශාකවල ඇතිවීම සහ පරිණාමය, දැවවල විවිධ ගති ලක්ෂණ, දැව සම්බන්ධ ගැටලුවලට නිවැරදිම විසඳුම්. මේ සියල්ල සමගින් විද්‍යාත්මක ඇසකින් දැව තාක්ෂණය සොයා යන YouTube අවකාශය. ආචාර්ය නිමල් රුවන්පතරණයන්ගේ සම්පත්දායකත්වයෙන් ඔබ වෙත ගෙන එන දැව විද්‍යාවෙන් දැව තාක්ෂණයට. සුබ දවසක්. දැව විද්‍යාවෙන් දැව තාක්ෂණයට දෙවැනි වැඩසටහනින් අපි ශාක පරිණාමය, විශේෂයෙන්ම දැවමය ශාක පරිණාමය පිළිබඳ සාකච්ඡා කරනු ලැබුවා. අද දින අපි ශාක වර්ධනයේදී උසයෑම මෙන්ම මහත් වීමද සිදු වෙනවා. මේ පිළිබඳ අදහසක් දක්වන්න පුළුවන්ද? ඔබ කිව්වගේ දැවමය ශාක වල කඳ සම්බන්ධයෙන් කතා කරොත් අපිට දකින්න පුළුවන් වෙනවා කඳේ කෙළවර. එහෙම නැත්නම් අතුවල කෙරවල අපි කියනවා එපිකල් මෙරිස්ටම්. ඒ කෙළවර තියෙන සෛල බෙදිලා දික් වෙලා ඒ ගස උස යාමට හේතු වෙනවා. ඒ වගේ මූලපද්ධතිය ගත්තත් ඒ ආකාරයටම මුල් වල කෙළවර සෛල බෙදිලා දික් වෙලා මුල් දික් වෙනවා. ඊට පස්සේ ගහක් මහත් වෙන්න හේතු වෙන්නේ ලැටරල් මෙරිස්ටම් කියන එක. ඒ කියන්නේ කැම්බියම අපි දන්නවා පොත්තට ඇතුල් පැත්තේ සියුම් පටලයක් තියෙනවා. ඒක තමයි කැම්බියම කියන්නේ. ඒ කැම්බියමෙන් සෛල අභ්‍යන්තරයට ගහ මැදට කැපෙනවා. ඒ සෛලම කියන්නේ ඇත්තට දැව. ඊට පස්සේ කැම්බියමෙන් බාහිරට පොත්ත පැත්තට සෛල කැපෙනවා. අපි ඒකට කියනවා ෆ්ලෝයම කියලා. ඒ නැත්තම් පොත්ත කියලා. ඉතින් මේ ආකාරයට ගහ මහත් වීමත් ගහ උස යෑමත් සිදු වෙනවා. ඉතින් ඒක තමයි අපිට සාකච්ඡා කරන්න වෙන්නේ. දැවමේ වටිනාකමක් ලබා දෙන්න නිසා දැව අස්වැන්න කියලා අපි දකින්නේ ගහක් වර්ධනය වෙනවා කියලා ওই සිද්ධියට තමයි. ගසක් වර්ධනය වෙනකොට ඔබ සඳහන් කරන ආකාරයට ගසක උස යාමේ මහත් වෙන එකේ සීමාව මොකක්ද? ඔබ ප්‍රශ්නයට උත්තර දෙන්න අමාරු ප්‍රශ්නයක්. මම මෙහෙම පැහැදිලි කරන්නම්. මොකද ගහක උස මහත තීරණය වෙන්නේ ගහේ වයස මත. ඒ වගේම ඒ ගහේ දැව ශාක විශේෂය වගේම ඒ ගහ හැදෙන්නේ කොහෙද? පාරිසරික තත්ත්වයන් වගේම ජාන විද්‍යාත්මක තත්ත්වයන් මතත් ඒක තීරණය වෙනවා. මම මේ තත්ත්වය අපි පැහැදිලි කරන්නම් මෙන්න මේ උදාහරණ මගින්. ලෝකේ උසම ගහ ගත්තොත් ඒකට කෝස්ට් රෙඩ්වුඩ් කියලා කියන්නේ නැෂනල් පාර්ක් එක කැලිෆෝනියා වල තියෙන්නේ. ඒක මීටර් 115.9ක් උසයි. ඒකට වයස අවුරුදු 700ක් 800ක් විතර වෙනවා. ඒ වගේම ලෝකේ විශාලම ගහ ගත්තොත් ජෙනරල් සර්මන් කියලා තියෙන්නේ ඒත් කැලිෆෝනියා වල ඇමරිකාවේ. ඒක වයස අවුරුදු 2200ක් වෙනවා. එතකොට ඒ ගහේ මහත ගත්තොත් වට තියෙනවා මීටර් 31ක්. ඒක දැව පරිමාව ගත්තොත් උස අපි කියන්න පුළුවන් මීටර් 83ක් විතර තියෙනවා. දැව පරිමාව ඝන මීටර් 1497ක්. උදාහරණයක් හැටියට ගත්තොත් ලොරි ලෝඩ් වලින් ගත්තොත් 149ක් ලොරි ලෝඩ් එක ගහක්. ඉතින් ඔබට හිතා ගන්න පුළුවන් වර්ධනය කියන එකේදී උස මහත සහ වයස තීරණය වෙච්ච හැටි. ඉතින් මෙතන අපට සතුටු වෙන්න පුළුවන් ගහක් තියෙනවා ලංකාවේ. ලංකාවේ තමයි තියෙන්නේ ලෝකෙම පැල කරපු මිනිහෙක් විසින් පැල කරපු වයසම ගහ. අවුරුදු 2500කට වඩා වැඩි අපේ ශ්‍රී මහ බෝධිය. ඒ නිසා අපිත් ලෝක ඉතිහාසයට ගස් ගැන කතා කරනකොට වර්ධනය වයස ගැන කතා කරනකොට ඉතිහාසයට ගත වෙනවා අපේ ශ්‍රී මහ බෝධිය නිසා. ගසක කුඩා කල නිෂ්පාදනය වෙන දැව එම ගසෙහි හරි මැද පිහිටනවද නැත්නම් පොත්තට ආසන්න වෙන පිහිටනවද? ඔබ අහපු ප්‍රශ්නයට පිළිතුරු දෙන්න අපි පාවිච්චි කරමු දැව කොටසක් මේ තේක්ක දැව කොටසක් මම අරන් තියෙන්නේ. මේ තේක්ක දැව කොටස කුඩා ගසක්. මේක අවුරුදු 10ක් 15ක් පමණ වයස ඇති දැව කොටසක්. මේ තියෙන්නේ අවුරුදු 70ක් 80ක් පමණ වන ගහකින් ගත්ත දැව කොටසක්. ඔබ ඇහුවා වගේ මේක මෙතෙන්ට තියුවොත් මේ ලොකු දැව කොටස පොඩි කාලේ මේ වගේ ප්‍රමාණයක කඳක් දරන්නේ නැති. එතකොට ඒ අනුව පේන්නේ
ගහේ මැද කඳේ මැද අපි කියන මජ්ජාව මේකේ මෙතන තියෙන්නේ. යමෙකුට හිතන්න පුළුවන් ඇයි මෙතන තියෙන එක හරි මැද තියෙන්න ඕන කියලා. නමුත් ගහ ඇලනම් හුලං හමනවනම් අතු බරපැත්තක් තියෙනවනම් ඒ වගේ පාරිසරික හේතු නිසා නැත්නම් ජන විද්‍යාත්මක හේතු නිසා ගහක මේ මැද මජ්ජාව හරිය මැදින් තියෙන්නේ. ඉතින් මේක ලොකු ප්‍රශ්නයක්. ඇත්තට මේක නිසා තමයි දැව ඉරනකොට කඳකින් අවශ්‍ය දැව ප්‍රමාණය හරියටම ගන්න බැරි වෙනවා. මොකද මේ මැද මජ්ජාව හරිය මැද නොහිටින නිසා. ඉතින් අපි අහපු ප්‍රශ්නට උත්තරයක් හැටියට ගත්තොත් මේ මජ්ජාවත් එක්ක තියෙන දැව නිෂ්පාදනය කරන්නේ මුල් කාලේ. ඒ කියන්නේ මජ්ජාවත් එක්කම දෙනවා නම් දැව අවුරුදු 1 2 නිෂ්පාදනය කරන දැව එතනින් ක්‍රමයෙන් අවුරුදු 2 3 4 5 ආකාරයට මේ ගහේ නම් අවුරුදු 70ක් විතර යන අවස්ථාවේදී නිෂ්පාදනය කරපු ඔය වයසේදී නිෂ්පාදනය කරපු තමයි මේ බාහිර පොත්ත කිට්ටුවම තියෙන්නේ. ඒතර ගහේ මේ පිටම ටික සුදු වෙන්න හේතුව අපි එකට කියන එළය කියලා. ඒ එළය විශේෂයෙන්ම මෑත කාලෙදී පහුගිය අවුරුදු 2 3ේදී ගහ කපන්නට කලින් අවුරුදු 2 3ේදී නිෂ්පාදනය කරපු දේව තමයි මේ බාහිරින්ම තියෙන්නේ. මම හිතන්නේ ඒ පැහැදිලි කිරීම ඔබට ඇති වෙයි. මෙම කඳෙහි මැද කොටස තද පැහැයෙන් යුක්තයි. වටේ ලා පැහැයෙන් යුක්තයි. මේකට හේතුව පහදලා දෙන්න පුළුවන්ද? අහු ප්‍රශ්නට උත්තරයක් හැටියට පැහැදිලි කරනවා මේ තේක කඳක කොටසක්. මේ තේක කඳේ මැද ප්‍රදේශයට අපි කියන්නේ අරටුව මේ තද පාටින් තියෙන ටික. ඒ පිට තියෙන ටික අපි කියනවා එළය. ඒක එහෙම නැත්නම් සැප්පුඩ් එක. මේක අපි කියනවා හાર્ට්වුඩ් කියලා. ඒතර මෙහෙම උනික් මොකද? ඇත්තට මේ වර්ණයට නම් අපිට කියන්න පුළුවන් ගහක දැව වර්ග සාමාන්‍යයෙන් පාට වර්ග 5ක් විතර තියෙනවා. අපි දන්නවා සුදු කහ පාට තියෙනවා. එහෙම දුඹුරු පාට තියෙනවා. ඊට රතු පාට තියෙනවා. ඊට කළු පාට තියෙනවා. සමහර වෙලාවට දම් පාට එහෙමත් දැව තියෙනවා. ඒ දැව පාට වෙනස් වෙන්න හේතුව මේ අරටුවේ ගහ ලොකු වෙනකොට මේ අරටු ප්‍රදේශයේ සෛල තුල නොඑක් ද්‍රව්‍ය තැම්පත් වීමේ මිනරල් ද්‍රව්‍ය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවා හරි ගම් වර්ග වෙන්න පුළුවන්. පමණක් වෙලාවට මේ තැම්පත් වෙන ද්‍රව්‍ය දිලීර බැක්ටීරියා වේයොන්ට වගේ සත්තුන්ට විෂකාරක ද්‍රව්‍ය වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒ ද්‍රව්‍ය නිසා මේකේ පාට වෙනස් වෙනවා. තැම්පත් වෙන ද්‍රව්‍ය අණුව පාට වෙනස් වෙනවා. දැන් කළුවර ගහක් ගත්තොත් කළුවර කළු පාට වෙන්න හේතුව තැම්පතු කළු පාටයි. ඉතින් ඒක නිසා මේ අරටුව සහ එළයේ ගති ලක්ෂණත් වෙනස් වෙනවා. ගහ පොඩි කාලේ මුල් අවස්ථාවේ ගත්තොත් මේ ප්‍රදේශය එළයක් හැටියට ක්‍රියා කරන්නේ. ජීවී තත්වයේ තියෙනවා. හැබැයි ටික ටික යන ගහ ලොකු වෙනකොට මැද ඉඳලා පිටට අරටුව වැඩි වෙමින් ලොකු වෙවි යනවා. එතකොට මේ හරිය ටික ටික සෛල මැරමින් යනවා. මැරෙලා ගිහිල්ලා අපි ඒකට කියනවා අරටුව කියලා. හැබැයි මේ මෑත කාලේ හැදිච්ච ලී ටික තවම අපි කියනවා හරියට එළය කියලා. ඒව ජීවී සෛල. ඒතර ජීවී සෛල මේ හරිය තියෙන. ඒකට තාම තැම්පතු වර්ග තැම්පත් නූන නිසා තවම ලා පාටෙන් යුක්තයි. ඒතර මේ අරටුවේ සහ එළේ තියෙන ගති ලක්ෂණ අතර වෙනසක් තියෙනවා. මේ හරිය ගත්තන් පස්සේ බොහෝ විට මේ දෙකේ මේ හරිය ලීයේ අරටුවේ ඩෙන්සිටි එක නැත්තම් ඝනත්වය බොහෝ විට සමානයි. ලොකු වෙනසක් නැහැ ඇත්තට. හැබැයි කල්පවතීනේ ගති ලක්ෂණ ඉතාමත් හොඳයි වැඩි මේ අරටුවේ එලයට වඩා. ඒකට හේතුව තමයි මේ හරිය මිය ගිහපු සෛල තියෙන්නේ. මේකේ සෛල වල ආහාර වගේ දේවල් අඩුයි. ඒ වගේ මේ හරිය විස ද්‍රව්‍ය තැම්පතු නිසා විසකාරක මේ හරිය තියෙනවා. හැබැයි එළිය ගත්තන් පස්සේ එළිය ගත්තම මේ හරිය ආහාර ද්‍රව්‍ය තියෙනවා. ඒ නිසා ආකර්ෂණය කරගන්න පුළුවන් කෘමීන් දිලීර තන් ටර්මයිට්ස් අපි වේයෝ මේ හරියට ආකර්ෂණය වෙලා මේක දින ආහාර තමන්ගේ ආහාරයක් ලෙස පාවිච්චි කිරීම නිසා ලීය කාලා එනත ලීය විනාශ වෙනවා. හැබැයි අරටුව උන්ට විස සහිතයි. ඒක නිසා මේ හරිය කල්පැවතීම වැඩි මේ දැවවල. ඊට අමතරව හුඟක් තව ගති ලක්ෂණ තියෙනවා අරටුවේ සහ එළේ අතර වෙනස්කම් කතා කරනකොට. නමුත් මම එකින් එක මේ වෙලාවේ විස්තර කරන්න යන්නේ නැහැ. මේකේ අරටුව සහ එළේ අතර ඇතවීම සහ
වෙනස්කම් කීපයක් පමණයි මම මේ වෙලාවේ මේ විස්තර කළේ. දැවවල වාර්ෂික වළලු, වර්ධක වළලු, දැව වෛරව සහ දැව වයස නිර්ණය කිරීම එපිසෝඩ් අංක 4 තුලින් බලාපොරොත්තු වන්න. දැව විද්‍යාවෙන් දැව තාක්ෂණ